ඔන්න ඉතින් ගොඩ දෙනෙක් ආස කරපු ආදරය කරපු මගේ දෝහවල තියෙන දෝහා කටාවල තියෙන පුංචි කුස්සිය තමයි මේ තියෙන්නේ. ඉතින් දැනට අවුරුදු 3ක් වෙනවා මම මේ ගෙදරට ඇවිල්ලා මේ කුස්සිය මම මේ විදිහට ලස්සනට තියාගෙන ඉන්න පටන් අරගෙන. මුලින්ම මම කතා කරන්නම් මගේ 4 බර්නර් එක ගැන. ගොඩ දෙනෙක් අහපු දෙයක්. මේක 4 බර්නර් ප්ලස් oven එකක් තියෙන ගෑස් වලින් මම කෑම උයන එකක්. මේක ගෑස් කුකර් එකක්. ඉතින් කේක් හදන්නේ හැමදේම කරන්නේ මම මේකේ. නමුත් මට මෙතන වැරදුණු දෙයක් තමයි මේකේ ටෙම්පරේචර් එක සහ වෙලාව මට දැනගන්න විදිහක් නැහැ. ඉතින් ඒ නිසා මම ගොඩක් වෙලාට කේක් හදද්දී මගේ ඔරලෝසුවෙන් හරි නැත්නම් වෙනමම එලාම් එකකින් මම වෙලාව තියලා ටෙම්පරේචර් එකත් මට දැනෙන විදිහට පුළුවන් තරම් අඩුම වෙන ප්‍රමාණයට තියලා තමයි මම කේක් බේක් කරගන්නේ. ඉතින් මම ඒ කාලේ දැනුවත් වෙලා හිටියේ නැහැ. oven එකක තිබිය යුතු අනිවාර්ය දේවල්. නමුත් මම දැන් දන්නවා. ඉතින් ඔයාලත් අලුතෙන් oven එකක් එහෙම ගන්නවා නම් කවදාකවත් ටෙම්පරේචර් එක හරි ටයිම් එක හරි නැති එකක් ගන්න එපා. පුළුවන් තරම් ටෙම්පරේචර් ටයිම තියෙන oven එකක් ගන්න බලන්න. ඉතින් මේ 4 බර්නර් එකට මම ගොඩක් ආසයි. ඒ වැරද්ද නැත්නම් මට කිසි ප්‍රශ්නයක් වෙලා නැහැ අද වෙනකම්. මේකේ තමයි මම හැමදේම උයන්න පාවිච්චි කරන්නේ. ඉතින් මේ තියෙන මගේ ස්පයිස් රැක් එක කිහිප දෙනෙක් හැමතිස්සෙම වගේ මේ ගැන අහනවා. මේක ඇත්තටම IKEA එකෙන් ගත්තු බාත්රූම් රැක් එකක්. ඔයාලට කියන්නනේ මුලින්ම තියෙන තට්ටු සියල්ල මේකේ වීදුරු වලින් තියෙන්නේ. ඊට පස්සේ තියෙන එක යකඩ වලින් තියෙන රැක් එකක්. ඉතින් මේක බාත්රූම් එකක තියන්න පුළුවන් රැක් එකක් තමයි. මම ගත්තෙත් මේක බාත්රූම් එකේ තියන්න. නමුත් කාලයත් එක්කලා මට හිතුණා මේක බාත්රූම් එකකට වඩා මට ගැලපෙන්නේ මගේ කුස්සියට කියලා. ඒ නිසා මම මගේ කුස්සියේ ස්පයිසස් තියන්න මේක ගත්තා. මේ යට තියෙන යකඩ රාක් වල තමයි මගේ ටිකක් ලොකු භාජන මගේ ස්ටීමර් එක මගේ වොක් එක අනිත් තාච්චි ඒ සියල්ල සහ අවශ්‍ය වෙන හැම දෙයක්ම මගේ හාල් පරිප්පු වගේ දේවල් පවා මම මේ රැක් එක උඩ තමයි තියාගෙන තියෙන්නේ. ඒක මගේ ලිපට දකුණු අත පැත්තෙන් තමයි තියෙන්නේ. මට හැමතිස්සෙම ඒක ගන්න කරන්න ලේසි වෙන නිසා. ඉතින් මේ තියෙන්නේ මගේ ෆ්‍රිජ් එක. මේක 2 door ෆ්‍රිජ් එකක්. ඔයාලා දැකලා ඇති මගේ පළවෙනිම තිබිච්ච එක මේක සිංගල් door ෆ්‍රිජ් එකක්. ඉතින් ඒකෙදි එතනත් මගේ අතින් ලොකු වැරද්දක් වුණා. මම මේ ෆ්‍රිජ් එක ගද්දි මම දැනුවත්ව හිටියේ නැහැ. පළවෙනි පාර ගේකට එනකොට කොහොමත් එහෙම තමයි අපිට එක්ස්පීරියන්ස් නැති නිසා. ඉතින් දැන් ගත්ත එක 2 door එකක් ටිකක් ලොකු ෆ්‍රිජ් එකක්. මට ඒකේ හැම දෙයක්ම දාගන්න පුළුවන් ඉඩ කඩ තියෙනවා. මාළු මාස් කෙනක් මම හොඳට හොදලා කරලා තියාගන්න. ඒ වගේම ෆ්‍රිජ් එක පල්ලෙහා තට්ටුවේ පාව හොඳ ඉඩක් තියෙනවා එළවලු වලට වෙනම බොටල්ස් දාන්න වෙනම. නමුත් මම සිංගල් ඩෝ එක පාවිච්චි කරන කාලේ මට එහෙම පහසුකමක් තිබුණේ නැහැ. ඉතින් ෆ්‍රිජ් එකේ ගොඩක් දේවල් අයින් කරන්න තියාගෙන ඉන්නේ මොකද ගෙදරින් තව දවස් කීපයකින් යන නිසා. ඉතින් මෙහෙම තමයි මගේ ෆ්‍රිජ් එක. ඉතින් ඔයාලත් ගන්නවා නම් අනිවාර්යයෙන්ම පොඩි ගාණක් අතින් දීලා දොරවල් දෙකේ ෆ්‍රිජ් එකක් ගන්න. තනි ෆ්‍රිජ් එකක් ගන්නවට වඩා ඒක ගොඩාක් පහසු වෙයි. ඉතින් මේ තියෙන මගේ මේසෙ කියලා කියන්නේ මේ මේසෙත් මම ලෑලි ගෙනල්ලා හදාගත්තු එකක්. මෙතන මෙෂර්මන්ට් එක බලලා ඒ අවශ්‍ය ප්‍රමාණයට හදාගත්තු පොඩි ලෑලි මේසයක් තියෙනවා. ඒ කුඩින් මගේ මෙෂරින් කප්ස් දාගත්තු මං හදාගත්තු කළු ලෑල්ලක් තියෙනවා. ඒකට පොඩි ඇන ගහලා ලියාගෙන තියෙනවා. ඊට පස්සේ මගේ කුකර් එකට වම් අත පැත්තේ මම තියාගෙන තියෙන මගේ තෙල් බෝතල් ටික සහ ගම්බරිස් ලුණු මට අවශ්‍ය වෙන හැඳි වර්ග ටික. විශේෂයෙන් මගේ ලී හැඳි ටික මම වළං වලට පාවිච්චි කරන. ඒ වගේම ලිපෝඩි මම එල්ලලා තියෙනවා මගේ කාස්ට් අයන් පෑන්ස් ටිකයි අනිත් පෑන් ටිකයි. ඊටත් වඩා ලිපෝඩි මම තව තට්ටු දෙකක් ගහලා නිකන් මල් පැල දෙක තුනකුයි හැමතිස්සෙම පාවිච්චි නොවෙන. නමුත් මගේ ඇහැට ප්‍රිය මම ආස කරන දේවල් ටිකක් තමයි මම තියාගෙන ඉන්නේ. ඉතින් මේ තමයි මගේ ඒ ලිප උඩ තියෙන සෙටප් එක. ඊට පස්සේ කතා කරොත් මගේ සිංක් එක තියෙන ඒරියා එක. මගේ සිංක් එක තියෙන්නේ හරියටම මගේ ලිපට ඉස්සරහින් තියෙන ප්‍රදේශයේ. ඒ පැත්ත තමයි මං ගෙදරට එනකොටත් කුස්සිය හදලා තිබුණේ. ඉතින් සිංක් එක ගාවම මං උඩ එක රේලක් හදලා ඒ රේල් එකේ මම මගේ ඇලුමිනියම් දේවල් ඔය හැඳි ගෑරප් වෙලන බින් එකක් එහෙම නැත්නම් මට හැමතිස්සෙම පාවිච්චි වෙන මගේ පෑන්ස් වර්ග ටික එහෙම එල්ලලා තියෙනවා. මට හරි ලේසියට ගන්න පුළුවන් නිසා. ඉතින් සිංක් එක ගාව කවුන්ටර් টොප් එක තනිකර මාපල් টොප් එකක් එතන තියෙන්නේ. මට මෙතන ඩ්‍රේන් කරන්න තැනක් නැහැ. ඒ නිසා මගේ ඇත්තටම ඩ්‍රේන් එකක් සහ ඩ්‍රේන් එක තියෙන පොඩි තැටියක් වගේ එකක් ඩිෂ් එකක් මම හැමතිස්සෙම මගේ කබඩ් එක යටින් තියලා තිනවා. මට අවශ්‍ය වෙලාවට විතරක් හොදලා මම ඒක උඩින් තියා ගන්නවා. මගේ ලාච්චු 3ක් තියෙනවා මේ කබඩ් පෙළියේ. එක ලාච්චුවක තනිකර තියෙන හැඳි ගෑරප්පු මගේ කතුරු මට අවශ්‍ය වෙන බේකින් වලට අවශ්‍ය වෙන එක ස්පැචුලා මම උඩම තියලා තියෙනවා.
ඊට පස්සේ දෙවෙනි ලාච්චුවේ තියෙන්නේ ඒත් බේකින් එසෙන්ෂල්ස් තියෙනවා, කලර්ස් තියෙනවා, බේකින් පවුඩර් ඒ වගේ දේවල් එක්කලා ඔය පැකට් කැඩුවට පස්සේ ඉතුරු වෙන පොඩි දේවල් බෝතලෙට දාලාත් ඉතුරු වෙන මගේ ස්පයිසස් වර්ග සහ හැමතිස්සෙම අවශ්‍ය වෙන දේවල් තමයි දෙවෙනි තට්ටුවේ දාලා තියෙන්නේ. ඊට පස්සේ තුන්වෙනි තට්ටුවේ මගේ තියෙන්නේ තනිකර වීදුරු බෝල්ස් ටික, වීදුරු කෑම පෙට්ටි සහ පොඩි බෝල්ස් හස්බන්ඩ් වරට ගෙනියන්න සහ කෑම ඉතුරු වුණාම ෆ්‍රිජ් එකට දාන්න ඕන බඩු තමයි මේ බොක්සස් වල තමයි මම දාගන්නේ. මොකද ප්ලාස්ටික් ගොඩාක් බඩු මම දැන් විසික් කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා හැම දෙයක්ම වීදුරු වලින් පාවිච්චි කරන්න තමයි මම දැන් පෙළඹිලා තියෙන්නේ. ඊට පස්සේ අපි මෙහි වතුර බොන වතුර බෝතලේ සහ තව බොක්සස් දෙකක් පිරෙන්න මගේ එක කෑම වර්ග තියෙනවා. ඊට උඩින් තියෙන මගේ මයික්‍රෝවේව් එකයි, එයාර් ෆ්‍රයි එකයි, මගේ මික්සර් ග්‍රයින්ඩර් සෙට් එකයි. ඉතින් මේ විදිහට තමයි මගේ කුස්සියේ ලිපට ඉස්සරහින් තියෙන කොටස තියෙන්නේ. ඊට පස්සේ තියෙන්නේ ඔයාලා ගොඩාක් දෙනෙක් ආදරය කරපු මගේ වෝල් ආර්ට් එක. ඉතින් මේ බිත්තිය තනිකර සුදු නෙමෙයි. අතරම කහ පාට මුලින්ම මේ කුස්සියේ තිබුණේ. පස්සේ මම ඇවිල්ලා මේක සුදු පාට ගාගත්තා. ඊට පස්සේ ඒතර තිබිච්ච හිඩැස නැති කරගන්න මට ඕනුණා එතන පොඩි ආර්ට් එකක් කරන්න. මම ගොඩක් කොළවලට ආස කෙනෙක්, කොළ පාටට ආස කෙනෙක්, පරිසරයට ආදරය කරන කෙනෙක්. ඒ නිසා මං හිතුවා කොළ පාට දේවල් අඳින්න ඕනේ කියලා. ඇත්තට මම මේකට වෝල් පේන්ට් එකක් පාවිච්චි කරේ නැහැ. මං ගාව තිබිච්ච වෝටර් කලර්ස් තමයි මම මේකට පාවිච්චි කරේ. ඉතින් මේ වතුර වැදුනට පස්සේ මම උතන සින්ක් එක ගාවනේ. ඒ නිසා නිතර වතුර වැදුනට පස්සේ ඕකේ ওই චිත්‍ර ටික බේරෙන්න පටන් අරගෙන තිනව වතුර වගේ. ඉතින් කොහොම හරි ඔහොම තමයි මගේ වෝල් ආර්ට් එක මම ඩිසයින් කරගත්තේ. ඊට පස්සේ තියෙන්නේ මගේ කවුන්ටර් টොප් එක උඩින් තියෙන කබඩ්ස් ටික. ඒ කියන්නේ මගේ වෝල් කබඩ්ස් ටික. ඒකේ පළවෙනි දොරවල් දෙක කැරේට පස්සේ මෙන්න මේ බඩු ටික තමයි තියෙන්නේ. මගේ ගොඩාක් පිගන් වර්ග තියෙනවා. එක රටවල් වලින් ගත්ත පිගන් වර්ග. ඒ වගේම මම එක දේවල්ට පාවිච්චි කරන භාජන, ෆොටෝස් ගත්ත පාවිච්චි කරන පිගන් වර්ග සහ මගේ ටෝස්ටර් එක, මගේ හෑන්ඩ් මික්සර් එක, එතකොට මගේ බ්ලෙන්ඩර් සෙට් එක, ඒ වගේම ගොඩක් ජාති වර්ග මගේ මේ පළවෙනි කෑල්ලේ මම තියාගෙන ඉන්නවා විශේෂයෙන් පිගන් වර්ග. අමුත්තන්ට දෙන පිගන් වෙනම මම ෆොටෝස් වලට ගන්න ඒවා. ඊට පස්සේ දෙවෙනි කෑල්ලේ තියෙන නිකන් මගේ කොෆි ස්ටේෂන් එකක් වගේ මම පල්ලෙහ තට්ටුව හදාගෙන තිනවා. උඩ තට්ටුවේ තියෙනෙත් මගේ බේකින් එසෙන්ෂල්ස් සහ මගේ ලොකු රයිස් කුකර් එක හැමදෙස්සෙන් පාවිච්චි වෙන්නේ නැති දෙයක්. ඊට පස්සේ පල්ලෙහ සින්ක් එක යට ප්‍රදේශය තමයි මේ තියෙන්නේ. ඒකේ තියෙනෙත් බේකින් ට්‍රේස් ටිකයි, මගේ භාජන ටිකයි සහ අනෙකුත් අවශ්‍ය අනවශ්‍ය දේවල් එක්කම වලං ඔය හැමදේම තියෙනවා. මොකද මට තියෙන ඉඩ ප්‍රමාණය හරි පොඩි. ඉතින් පිළිවෙලට ගොඩක් වෙලාට පිළිවෙලට තියෙනවා. දැන් යන්න ළඟයි. මම සමහර දේවල් මේ අස් කරන්න පටන් ගන්න තියෙන. සමහර දේවල් ගණන් ගන්න නැහැ. මොකද යන අන්තිම සතියේනේ. ඒක නිසා කොහෙත්ම ගොඩක් උනන්දුවක් දැක්වේ නෑ ඒක හරියට පිළිවෙලට තියාගන්න ඕනේ කියලා. මම දන්නවා ඒක වැරදි. නමුත් මගේ ඉතින් හිතට ආව දැන් ඉතින් යනවනේ කියන ෆීලිං එකේ තමයි මම හැමතිස්සෙම හිටියේ. ඊට පස්සේ තියෙන්නේ මගේ ෆ්‍රිජ් එක උඩ තියෙන කලමනා, මගේ ඔක්කොම කටින් බෝඩ්ස් ටික සහ මගේ ස්ටේන්ලස් ස්ටීල් හැඳි. ඒ වගේම ගෙදර පාවිච්චි කරන කෝප්ප ටික තමයි එතන තියෙන්නේ. ඉතින් මේක තමයි මගේ පුංචි කුස්සිය. පරිස්සමින් ආදරෙන් හදාගත්තු මගේ පුංචි කුස්සිය. ඔයාලා ගොඩක් ආදරය කරපු පුංචි කුස්සිය. ඉතින් ඇත්තටම මේකේ දාලා යන්න වෙලාව හරි. මම මේ සම්පූර්ණ ගේ දැන් අස් කළා. මම ඔයාලට empty වීඩියෝ එකක් පෙන්නන්නම්. එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් මම කොච්චරක් මේ කුස්සියට ආදරය කරාද, මේ කුස්සිය ගැන හොයලා බැලුවද කියලා. ඔයාලටත් ගොඩක් අදහස් ගන්න පුළුවන් කියලා මම හිතනවා. පොඩි හරි අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා මගේ කුස්සියෙන්. ඔයාලට පුංචි කුස්සියක් තියෙනවා නම්, දුකෙන් ඉන්නවා නම්, තමන් ආස කරන දේවල් ලොකු මුදලකට නැති වුණත් පොඩියට හරි කරගන්න පුළුවන් කමක් තියෙනවා කියලා මම ඔයාලට පොඩි අදහසක් දෙන්නේ. ඉතින් ඔන්න මේ අවසාන මොහොත අන්තිම දවසේ මම මේ ගෙදරින් ඉන්න. ගොඩක් දුකයි මට කුස්සිය දාලා ඉන්න. මම මුළු කුස්සියේ තිබිච්ච හැමදේම වගේ අයින් කරගත්තා ඔයාලට පේනවා. මම ගෙදර හවුස් ඕනර්ත් එක්ක කතා කරාට පස්සේ එයා කිව්වා බිත්තියට මුකුත් කරන්න එපා, ගේ තිබිච්ච විතරම තියන්න කියලා. ඇත්තට මට පොළොව මදින්න එහෙම කරන්න තියෙනවා. ඒවා මම අන්තිමටම කරන්නම්. මොකද මේ වීඩියෝ එක අරගෙන ඔක්කොම පැක් කරාට පස්සේ මට ආයි කුස්සිය ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඕක තමයි මගේ කුස්සියේ තිබිච්ච විදිහ.
මේ දේවල් වලට අපි ගෙවලා කැඩිත් බින්දිච්ච දේවල් වලට ගෙවලා ඔක්කොම කරලා තමයි ඔන්න අපි ගෙදරින් පිටත් වෙනවා. අපි අලුත් කුස්සියකින් ආයේ හම්බෙමු. මගේ පේජ් එකට ඔයාලා දක්වන ආදරයට ගොඩාක් ස්තුතියි. මම ගොඩාක් ඒක අගය කරනවා. මම ඒක හැමදේමට ඒ ඔයාලා දක්වන ආදරයට මම ගොඩාක් ආදරෙයි. ඉතින් පේජ් එක subscribe කරලා නැත්නම් subscribe කරලා support එකක් දෙන්න. ආයේ දවසක හරි ඉක්මනින් මගේ අලුත් කුස්සියත් එක්ක හම්බෙමු. බොහොම ස්තුතියි.